අපි දවස් 73ක් කිලෝමීටර් 1460ක් පසු කරගෙන ලංකාව මුහුදු තීරය දිගේ අපි පාගමනක් ගියා. අද අප්‍රේල් පළවෙනිද පටන් ගත්තේ, අද නිදාස් චතුරස්‍රයෙන් අවසන් කර තිබෙනවා. අපි මේ පාගමන යන්න ප්‍රධාන හේතුව ඇවිල්ලා ලංකාවේ සියදිවි නසා ගැනීම, වැළැක්වීම සහ මානසික සෞඛ්‍ය පිළිබඳව දැනුවත් කිරීම ගැන තමයි අපි මේ පාගමන ගියේ. අපි මේ පාගමන සංවිධානය කරන්න මුල් වෙලා තියෙනවා CCC ලයින් 1333 සහ ශාන්ති මාර්ගම් කියනවා ආයතන දෙක. මම උපදේශන මනෝවිද්‍යාඥයෙක්, නිදාසර පියනගමු කියන පාගමනේ නිර්මාතෘ මම. අපි මේ පාගමන දවස් 73ක් කිලෝමීටර් 1460ක වැඩික ප්‍රමාණයක් ඇවිදලා තියෙනවා. මේකේ මූලික අරමුණ වුණේ සියදිවි නසා ගැනීම, වැළැක්වීම සහ මානසික සෞඛ්‍ය ප්‍රවර්ධනය. ඉතින් මේ පණිවිඩය අපි ගොඩක්ම දුන්නේ සැසිවාර හරහා. එතකොට ඉස්කෝලවල, පොලිස් ස්ථානවල, තැපැල් කන්තෝරවල, පාරේ, තැඹිලි කඩේ, ඕන තැනක අපි මිනිස්සුන්ගේ මානසික සෞඛ්‍ය සහ සියදිවි නසා ගැනීම, වැළැක්වීම ගැන කතා කරා, දැනුවත් කරා, සහ ලංකාවේ තියෙන නොමිලේ තියෙන දුරකථන උපදේශන සේවා ගැන කොළඹින් එළියේ ඉන්න මිනිස්සුන්ව දැනුවත් කරා. මොකද කොළඹින් එළියට තොරතුරු යන්නේ නැති නිසා. ඉතින් අපි හිතනවා අපි ලොකු ජයග්‍රහණයක් මේ පාගමනින් ලැබුවා. මොකද අපිට පුළුවන් වුණා ජීවිත බේරගන්න. ඒ වුණා ඒකම අපිට පුළුවන් වුණා මිනිස්සුන්ව පුළුවන් තරම් අඳුරෙන් එළියට ගේන්න. ඒක නිසා මම හිතන්නේ මේක ලොකු ජයග්‍රහණයක් අපි තුන්දෙනාටම. මම පුහුණු මනෝවිද්‍යාත්මිකේ. මම කාන්තාවක් විදියට මේ පාගමන යද්දී ඇත්තටම බාධක තියෙයි කියලා මම හිතුවා. හුඟක් බාධක තියෙයි කියලා හිතුවා. ඒ වුණාට මාත් එක්කම නිවේන්ද්‍රයි රනිලු හිටපු නිසා මට ඒ බාධක ගැන එච්චරම තේරුණේ නැහැ. සහ අපි හුඟක් ස්ථානවලට ගියාම මම කාන්තාවක් නිසා මට තව කාන්තාවන් එක්ක කතා කරන්න පුළුවන් වුණා. ඒගොල්ලන්ගේ හැඟීම් මට හඳුනගන්න පුළුවන් වුණා, මට තේරුණා. ඒ නිසා මම හිතනවා මේ මම කාන්තාවක් හැටියට මේ පාගමන ගියේ එක ලොකු වැදගත්කමක් තිබ්බා. ඒ වගේම මට මේ අවස්ථාව ලැබුණේ ගැන මම හුඟක් සතුටු වෙනවා.